ஆரம்பமாக இருக்கின்றது. அந்த வகையில் திரையீட்டு நிகழ்வுக்காக දේශපාලන ජීවිත කාලයේ මේ දශක තුනක මේ යුද්ධ ක්‍රූර යුද්ධය විවිධ දේශපාලන පක්ෂ අපි අතර රජ කරලා තිනවා. හැබැයි මාධ්‍යවේදීන් ලෙස ජනතාව වෙනුවෙන් ඒ තියෙන ජන හඬ වෙනුවෙන් සටන් කරපු මාධ්‍යවේදියෝ කීප දෙනෙක් අතුරුදහන් වෙලා තියෙනවා. මාධ්‍යවේදීන් වෙනුවෙන් මෙවැනි සැමරුමක් ස්මාරකයක් සිහිවටනයක් හදන එක ඇත්තටම ඓතිහාසික වැඩක්. தொடர்ந்து යුතු මෙහි ස්ථාපිත කිරීමට හේතුව පිළිබඳව එතුමන් පැහැදිලි කර සිටියා. ඔබ අහගේ සේවාව අනාගත පරපුරයට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතලා. ඒ කියන්නේ අනාගත මාධ්‍යවේදීන් සහ ප්‍රජාව.